වැටෙන්න යනකොට අල්ලගනින් චුට්ටක්. ඇයි වැටෙන්නේ? මට පේන විදියට නම් එන්නේ ආම්මා බේබදු චරිතයක්ද මන්දා. බෝතලේ ගිහිල්ලේ. සුමන මගේ රඟ දුවේ මං අප්පට හොඩු මල මගුල කොහෙද යකොන්නේ? මේ කොහෙද යන්නේ? සුමනගේ ගෙට රින්ගන්න කියලා ආවේ බං. මුන් ඔක්කොම මං දිහා බලන් ඉන්නේ කොන්න කපු හැලියෙන් ඉන්නවා වගේ නෝය. ඔය වගේ නෙමෙයි, එහෙම තමා. කොහෙද ඔය යන්නේ? මේ මොනවද මේ? හොඳ පානක් බොනවා. මේවා ගහලා සුමනගේ ගෙට ගියා බං ඔය. නේද පලයන් ඉතින්. කෙලින් යන්න ඕනේ. කෙලින් උඹ කෙලින් පලයන් ඉතින්. මොකද අප්බා මේ? මේක නෙවෙයි. ජගදෝෂ පොඩි බයකේ පරග්‍රොෂ් කළා. ඒක දැකපු කොල්ලෝ රැළක් එබා මස් කොරා වන ජීවියක යවි කියලා කඩුත්තස් කළා. අයියෝ පාප කරුමේ විභාග කරන දවස වෙලා. ජක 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 දවස ඔය අප්පා මේ සද්දෙම. පරග්‍රොෂ් කළා. ඒක දැකපු කොල්ලෝ රැළක් එබා මස් කොරා වන ජීවියක ජවි කියලා කටුත් අස් කොරා. අයියෝ පාප කරුමේ අල්ලගනින් බං පොඩ්ඩක්. කොහෙන්ද ගැහුවේ? මේ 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 අහපන් යකෝ. වැටෙන්න යනකොට අල්ලගනින් චුට්ටක්. ඇයි වැටෙන්නේ? මංජු අයියේ සුමනේ මාමව නටවුද? සුමනේ. ඔව් කියන්න. ඔයා කොහාටද යනවා කිව්වේ? මේ අර කිගේ ගෙට රින්ගන්න ආවේ බං. වැරදිලා කොහෙ මගුල ඇවිල්ලාද මන්දා. මේ තරම කැඩුනා අල්ලගනින් මේක. බෝතලේ ගන්න. හරි හරි ඉඳපන්. නැත්තම් මෝහිනීගේ ඇඳුම අඳින්න ගිය කාට වෙච්ච දේ වෙන්නේ. හරි මේ කොල්ලෝ මේ දාමන් ඔය සින්දුව මේ අනේ දාමන් උනාලි සින්දුවක්. මල්ලේ ගාන ගමු අපේ මාමව නග්ගලා යන්න. ආහා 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 ආහා. සැපේ නේද මම ඉන්නේ? උඹලට එහෙන ආතල්නේ. ඈ බා. මාව නටවල උඹලට හින ආතල්. මොකද සරම තමයි. ආ සරම හොඳ වෙලාවට මේ ගැන. මේ සුමනගේ ගෙට රින්ගන්න ආ. ආ එහෙම තමයි. ඔව් මේ. ඒකේ මේ අනිත් එකා එක්ක ගිහිල්ලාද කොහෙද බං? ගිහිල්ලා ගිහිල්ලා. ඔව් ඔව් දැන් මට බලපන් මෙරිත් බැස්සනේ. මේ එහෙනම් වියාග්‍රා එක ගේන්න වෙනවා. මුන් ඔක්කොම ඒ බං මං දිහා මෙහෙම බලන් යන නිකන් අර කවුරු හරි හෙළුවෙන් ඉන්නවා වගේ. වගේ. මුන් හරි කැමති. යකෝ සරම කරේ. නෑ නේ යකෝ වැනෙන්නේ නෑ. වැනෙන්නේ නෑ සරම කරේ. ආ සරම මේ අල්ලගන්න අල්ලගන්න අල්ලගන්න. සරම කරේ. මම මේ අපි චුට්ටක් නතර යන්න. මේ යන පාර ගියන්කො මම අම්මා. මම යවන්නම් අනේ ඕන තැනක පොඩි ඩාන්ස් එකක් දාගෙන යන්න. මල්ලි ගාලා ගන්න අපේ මාමව පස්සන්න සින්දුවක්. සෝඩා නොබා විස්කි බ්‍රැන්ඩි ගහපන් මල්ලි. සුදු කෙල්ලයි ලිය තියෙන්නේ. මල්ලි සාලු කෙල්ලයි සුදු කෙල්ලයි.